සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා මම ඔයාලා හැමෝටම. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මුළු මාසයක්ම අන්ලිමිටඩ් සෝෂල් මීඩියා පාවිච්චි කරන්න පුළුවන් වගේම අන්ලිමිටඩ් කෝල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඊට අමතරව අපිට අපේ ඉතුරු වැඩ කටයුතු කරගන්න අමතරව GB 40ක් ලබා දෙන ගොඩක් වාසිදායක පැකේජ් එකක් ඇක්ටිව් කරගන්න විදිය ගැන. අපි බලමු මේ පැකේජ් එක කොහොමද ඇක්ටිවේට් කරගන්නේ කියලා අපේ සිම් එකට. මුලින්ම මේ පැකේජ් එක අපි ඇක්ටිව් කරගන්න නම් අපිට මොබිටෙල් සිම් එකක් අවශ්‍ය වෙනවා. අපි බලමු එහෙනම් මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි කොටුවයි 170යි කොටුව ඩයල් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතන මේ විදියට ලිස්ට් එකක් පෙන්නනවා. අපි මේ ලිස්ට් එකෙන් මේ තුන්වෙනියට තියෙනවා අන්ලිමිටඩ් කොම්බෝ කියලා. අපි මෙතන අංක 3 සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් ඊට පස්සේ අපිට මෙතන මේ විදියට ආයෙ එකක් පෙන්නනවා. එතන දෙවෙනියට පෙන්නනවා මොබිටෙල් 1598 කියලා. අපි මෙතන දෙක සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් අපිට මෙතන මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න විදිය ගැන ඩීටේල්ස් ටික තියෙනවා. ඒ වගේම මේ පැකේජ් එක ගැන විස්තරයක් තියෙනවා. මේ පැකේජ් එකෙන් අපිට Facebook, YouTube, TikTok, Instagram, Messenger, WhatsApp, Netflix වගේ ගොඩක් සෝෂල් මීඩියා ඇප් අන්ලිමිටඩ් පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම ඕනෑම සිම් එකකට අපිට අන්ලිමිටඩ් කෝල් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මැසේජ් 1000ක් හම්බ වෙනවා. ඊට අමතරව අපිට අපේ ඉතුරු වැඩ කටයුතු කරගන්න GB 40ක් හම්බ වෙනවා. මේ GB 40 GB 40ක් හම්බ වෙනවා. මේ පැකේජ් එක සම්පූර්ණ වළංගු දවස් 30ක් තියෙනවා. මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්නවා නම් මෙතන අංක 1 දීලා ඇක්ටිවේට් කරගන්න පුළුවන්. මේ පැකේජ් එක ගොඩක් වටින පැකේජ් එකක් කියලා මම හිතනවා. මොකද පැකේජ් එකේ අර ගොඩක් ස්පීඩ් ලිමිට් වෙන දෙයක් එහෙම ඇත්තෙත් නෑ. අපිට ගොඩක් වාසිදායක පැකේජ් එකක්. ඔයාලත් මේ පැකේජ් එක හොඳයි කියලා හිතනවා නම් ඇක්ටිව් කරගන්න කියලා මම කියනවා. ඒ වගේම අපේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් හරි ඔයාලගේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අපේ.